පුන්නක්කු කියලා ගොඩක් දෙනෙක් කිව්වට ඩෙසිකේටඩ් කොකනට් වලින් ෆ්‍රෙෂ් පොල් වගේම පොල් සම්බෝල හදන්න පුළුවන්. මුලින්ම ඩෙසිකේටඩ් කොකනට් වලට පිටි කරපු පොල් කිරි එකතු කරන්න රස අනුව ලුණු ටිකකුත් එක්ක. ඊළඟට නටන උණු වතුර එකතු කරලා මේ ටික හොඳට කවලම් කරලා පොල් ටික දිග ඇරෙන්න දෙන්න. මේ විදියට පියනකින් වහලා විනාඩි 10ක් තිබ්බම හොඳටම ඇති. ඊළඟට කැලි මිරිස්, ගම් මිරිස්, ගෙදර හදපු ලුණු මිරිස් කුඩුත් එක්ක ලුණුත් මම එකතු කරනවා. ඊට පස්සේ හීනියට දිගට කපාගත්ත ලුණු, තක්කලි, අමු මිරිස් එකතු කරලා මේ ටික හොඳට අනා ගන්න ඕනේ. අනා ගන්න එකේ තමයි රස තියෙන්නේ. මේකටම යහමින් උඹලකට ටිකක් එකතු කරා කියලා වරදක් නැහැ. අවසානයේ දෙයඹුල් එකතු කරන්න. ගොඩක් දෙනෙක් ඩෙසිකේටඩ් කොකනට් වලින් පොල් සම්බෝල හදනකොට මේක ටෙම්පරාදු කරනවා. හැබැයි විශ්වාස කරන්න මේම හදපුවම මේක ටෙම්පරාදු කරන්න ඕනේ නැහැ. ඔයාට බතුත් එක්ක මේක ඇති වෙනකන් රස බලන්න පුළුවන්. ගෙහින් එන්න සුබ දවසක්.